ඔයා iPhone user කෙනෙක් නම් must try කළ යුතු Apple Note features. Let's go. ඒ වගේම අන්තිම feature එක students ලාට ගොඩක් වටින feature එකක්. So watch till the end. එහෙනම් වීඩියෝ එක පටන් ගමු. Feature number 1 මේ feature එක use කරගෙන වැදගත් ඒ වගේම ගොඩක් privacy දේවල් සඳහන් වන notes එහෙම lock කරලා තියාගන්න පුළුවන්. අදාළ note එක type කරලා ඉවරනට පස්සේ උඩින් dots තුනක් බලා ගන්න පුළුවන්. ඒක ටච් කරලා lock කියන option එක press කරන්න. ඉතලාම අපේ notes එක lock කරන්න පුළුවන් වෙන්නේ අපේ passcode එකෙන්. එහෙම passcode එකකින් lock කරලා පස්සේ ඊට පස්සේ ආනවා face ID එකත් use කරන්න දීලා ඒකටත් ඔයා access දුන්නා නම් අදාළ note එක විතරක් එක්ක face ID එහෙම නැත්නම් අදාළ passcode එක දුන්නට පස්සේ unlock කරලා බලන්න පුළුවන්. මේක අපේ privacy එක රකින්න feature එකක්. අනිවාර්යෙන් මේ feature එක try කරලා බලන්න. Feature number 2 අපි type කරගත්ත notes එකක් PDF විදියට save කරගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ අපිට අවශ්‍ය සියලුම දේවල් type කරලා පස්සේ notes වල share කියන button එක ඔබලා markup කියන option එක press කරලා files වල save කරන එක. එහෙම save කරනකොට අදාළ file එක save වෙන්නේ PDF file එකක් හැටියට. So මේ feature එක අනිවාර්යෙන් try කරලා බලන්න. Feature number 3 text scanning. ඕනෑම object එකක තියෙන text එහෙම්මම scan කරලා අපිට අවශ්‍ය note එකට ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ picture එකක් තියෙනවා ඒකේ text එහෙම තියෙනවා නම් ඒක scan කරාම automatically ඒකේ තියෙන වචන ඔක්කොම delete කරලා අපිට notes එකේ type කරගන්න පුළුවන්. මේක ගොඩක් දුරට ස්ටුඩන්ට්ස් ලාට වටින ෆීචර් එකක්. මේ ෆීචර් එකත් අනිවාර්යෙන් try කරලා බලන්න. So මේ වගේ වීඩියෝ සඳහා අපිව follow කරන්න එහෙම නැත්නම් subscribe කරලා අපිත් එක්ක join වෙන්න. තවත් interesting වීඩියෝ හැම එකක් ටටා bye see you.